ඔයා අද සාදරයෙන් පිළිගන්නවා බාති ආර්ටර්ගේ YouTube channel එකට. අද මම ගෙනාවේ ඇත්තම කිව්වොත් Photoshop වීඩියෝ එකකුත් නෙමෙයි. අද මම ගෙනාවේ Notepad එකෙන් කොහොමද ඔයාගේ කම්පියුටර් එක ඔන් වෙද්දී ඔයාගේ නම කියන විදිහට හදාගන්න කියලා. හරි. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. මම බාතිය දම්සර්. අපි ඉස්සෙල්ලාම මේකට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට එන්න මම ඉස්සෙල්ලා රයිට් ක්ලික් කරනවා. මම වැඩි පුර කැමති මේක ක්ලීන්ව තියාගන්න. අපි ඒව නෙමෙයි දැන් කතා කරන්න යන්නේ. හරි. අපි බලමු. ඔයාට මේකට අවශ්‍ය වෙන්නේ Notepad කියන එක විතරයි. සුළු දෙයක්. එකකින් කෝඩ් එකක් ගහන්න විතරයි ඔයාට තියෙන්නේ. ඔයා ඉස්සෙල්ලා ඊට පස්සේ Notepad එක ඔන් කරගන්න. මම කෝඩ් එක ඔයාලට පල්ලෙහා description එකෙන් දාලා තියන්න. මම එහෙම ඕගලන්ට තියෙන Windows start එකට ගිහිල්ලා මෙතන search එකේ ගහන්න තියෙන Notepad කියලා. ඒකට පස්සේ මේ උඩින් යනවා ඔයාලට මේක ක්ලික් කරලා ගන්න පුළුවන්. මම වෙන මේක හදාගත්තේ ඉඳලා ඔයගන් මම ඒක ඔන් කරගන්න. ඔයගන්ට එන්නේ මෙන්න මේ විදියට. මෙන්න මේ විදියට තමයි කෝඩ් එක ගහන්න ඕන. අපි බලමු දැන් කොහොමද ඔයාගේ නම කියන විදියට Notepad එකේ හදාගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයගලන්ට තේරෙන්න අලුත් Notepad එකක් මොන් කරගන්න. Notepad ඉන්න. ඔයගලන් තියෙන search එකට ගියන් Notepad. අල්ලා තියෙන description එකේ තියෙන මේ කෝඩ් එක මෙහෙම control double click කරලා select කරාම ඒක paste කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ එකක් එන්නේ. ඊට ඔයගොල්ලෝ මෙන්න මේ මෙතන welcome to කියන එකට එහා පැත්තේ cursor එක තියන්න. තියලා ඉවරලා පොඩි space එකක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති නමක් ගහන්න. මම ගහන්නම් මගේ YouTube channel එකේ නම බාත් අදාළ පාත් එකක් තෝරලා දෙන්න. මම තෝරලා දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලන් ෆයිල් නේම් එක විදියට දාන්න ඕන welcome.vbs කියලා දාන්න. අන්තිම .vbs කියලා දාලා ඔයගොල්ලන් මේක සේව් කරගන්න තියෙනවා. මගෙන් අහනවා රිප්ලේස් වෙනද කියලා. මොකද මගේ එකේ ඒක තියෙන හින්දා මම රිප්ලේස් වෙන කියලා yes දෙනවා. ඔයගොල්ලන්ට එහෙම ආවොත් ඔයගොල්ලෝ එහෙම කරන්න. හරි. මම මේක දැන් ක්ලෝස් කරගන්න. මේකත් මම ක්ලෝස් කරගන්න. මේ තියෙන අපේ හදපු එක මම මේක ඕනම් ක්ලික් කරලා පෙන්නන්න. Welcome to Budhai Art LK. ඔයගොල්ලන් තේන්න ඇති බාති ආර්ට් LK කියලා. ඒගොල්ලෝ වේගෙන් කියන හින්දා තමයි ඒ එච්චර හයියෙන් තේරෙන්නේ. දැන් තියෙන්නේ අපිට මේක ගන්නට පැනට දාන එකයි. ඊට පස්සේ ඔයගොල්ලන් කම්පියුටර් ඔන් කරද්දිම නිකම්ම බාතිය ආර්ට් LK කියලා එයා කියනවා වෙල්කම් එකේ. ඔයගොල්ලන් තියෙන ඉස්සෙල්ලා මේක රයිට් ක්ලික් කරා කොපි දෙන්න. කොපි දීලා local disk C එකට යන්න ඕගොල්ලන්ගේ. ඊපස්සේ මෙතනින් යන්න ඕගොල්ලෝ user. මගේ user inside බාතිය ඊළඟට කියන වෙන user කෙනෙක්. මම මේ inside කියන එකට යනවා. ඔයගොල්ලන්ට ඒක බලාගත්ත හැකි මෙතෙන්ට ආවට පස්සේ මම බාතිය PC කියලා දාගෙන ඉන්නේ inside කියලා වෙන කම්පියුටර් එකේම name එක. ඔයගොල්ලෝ මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් app data යන්න. Romanian යන්න. ඊට පස්සේ මෙතන Microsoft යන්න. ඔයගොල්ලන් මං කියන එක හරියට තේරුම් නැත්නම් මේ උඩ පාත් එක පේනනවා. ඒක හොඳට බලා ගන්න. ඊට මෙතන මේ Windows කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් start menu යන්න. programs යන්න. ඊට පස්සේ මෙතනින් start up යන්න. අපි ගිහලා ඔයගොල්ලන්ට තියෙන මෙතන right click කරා paste දෙන්න නැත්නම් control එකත් එක්ක V ඔබන්න පුළුවන්. නැත්නම් මේ උඩ paste icon එක click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ විදිහට ඒක වෙනවා. මට ඒක එතෙන් දාන්න උනාක් නැතිනේ මම ඒක එතනින් delete කරලා දානවා. හරි. අද අපේ වීඩියෝ එක අවසానයි.
අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් මම සයින් අවුට් වෙනවා. මම භාතිය